මොකද වෙන්නේ කොල්ලෝ කියලා සෙට් එකකින් අද නම් මම ලයිව් යන්නේ මේ අරන් යන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන් කොහොමද තියෙනවා මේක ලයිව් යන්නේ නෙවෙයි කියලා. ඩයලොග් ගියාම අපිට හොඳට කරලා තියෙන්නේ. මුන් හැමෝටම එහෙම තමයි. ඉතින් මොබයිල් එක දාපු කොල්ලෝ ගොඩකට ලයිව් දාගන්න බෑ මේ වෙද්දි. ඉතින් කොහොම හරි ඉතින් චැනල් එක අතර බැරි හින්දා මේ ඉවෙන්ට් වීඩියෝ එකක් හරි දාන්න බැරි වෙයි. ඉතින් කොහොමත් ඉස්සරහට ඉවෙන්ට් වීඩියෝ ගොඩක් දානවා. තව ගොඩක් එන්නත් තියෙනවා. අදත් ටිකක් ඇවිල්ලා අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ටයිම් එකකුත් නෑ. ඉතින් මේ දවස්වල නම් ගොඩක් බිසි. ඉතින් කලින් වගේ ලයිව් දානවා ගොඩක් වෙලා ලයිව් දාගෙන ඉන්න බෑ. ඉතින් පැයක් දෙකක් ලයිව් කරලා වැඩක් නෑ. ඉතින් කරනවා නම් පැය හතරක් පහක්වත් කරන්න ඕනේ. ඉතින් ඊට වඩා හොඳයි ඉතින් මේ නෝමල් වීඩියෝ එකක් හදලා දාන එක. ඉතින් ඒ නිසා තමයි ඉවෙන්ට් වීඩියෝ දාන්න හිතුවේ. ඉතින් මේ වීඩියෝ එක බලන අය තාම වීඩියෝ එක ලයික් කරලා නැත්නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් ඒ කාලෙක වීඩියෝ එකක් දාන්න ඉඳ ගිව් එකක් දීගෙන වීඩියෝ පටන් ගන්න එක. ඉතින් ඔයගොල්ලන්ට ගන්න තියෙන්නේ පොඩි දෙයක්. ඉතින් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා ඒකට වැඩිපුරම ලයික් කරන්න තමයි තියෙන්නේ. ඉතින් ලයික් කරන ඔයා ඔයාගේ යාළුවන්ට ඒකෙන් කමෙන්ට් එක ෂෙයා කරන්න ඕනේ. ඔයා කමෙන්ට් එක ෂෙයා කරලා ඒ බලන්න සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඉතින් ඒ වගේ කමෙන්ට් එක වැඩිපුරම ලයික් එක තමයි ඉතින් මේ මින් කරන්නේ. ඉතින් ඔයාලට දැනගන්න දෙන දවස් තුනක් ඇතුළත ඔයාගේ කමෙන්ට් එක යාළුවන්ට ෂෙයා කරලා ඔයාගේ කමෙන්ට් එකට වැඩිපුරම ලයික් ගන්න විතරයි. ඉතින් ඔයාගේ ගිව් එක මෙතන යන වීක්ලි එකක් දාලා ඒක වීඩියෝ එකක් මම අනිවාර්යෙන් මේකේ ෂෝට් වීඩියෝ එකක් විදියට දානවා. වැඩි කතා ඕනේ නෑ. ඉතින් අපේ ඩයලොග් එක අම්මව මතක් කරගෙන අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම ගෙනල්ලා දෙන්න ලබන මාසෙ වොලට් එක තමයි. ඉතින් මේක දැනට තියෙන UXM8 එක ග්‍රෝස් එක අයින් කරලා ඒ වෙනකොට UMP එකයි ෆාමස් එක දෙනවා. ඉතින් UMP ගන්න බැරි වුණ ඔයගොල්ලන්ට ඉතින් UMP skin එන්න දෙක ඔයගොල්ලන් මේක ඉතින් ගන්න හොඳ චාන්ස් එකක්. ඉතින් UMP ගන්න සුපිරිම බලන්න තමයි. ඉතින් ෆාමස් එක ගැන ඉතින් තේරුමක් නෑ. ඉතින් මම නම් පෞද්ගලිකව ෆාමස් ගන්න නෑ. ඉතින් ෆාමස් එක සුපිරිය. ඒත් එක්ක ඉතින් ඒක එකයි AG එකයි MD ඒක නම් ඉතින් පරණ එකක්. ඉතින් ඒක නම් ගොඩක් වාසි. ඉතින් ඒත් එක්කම බොයිස් ගන්න බලන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන ලබන මාස පුය පාස් එක. ඉතින් ඔයගොල්ලන්ට ඒකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් Apple ගෙඩිය වගේ ගෙඩිය ඩිසයින් කරලා තියෙන්නේ. ඒත් එක්කම ඉතින් මේ බලා ගන්න ෆීමේල් බන්ඩල් එක. ඒ වගේම ඉතින් ලූට් බොක්ස් එකක් එනවා, වෝල් ස්ක්‍රීන් එකක් එනවා. ඒකත් ඉතින් වාසියක් තමයි. ඉතින් බුය පාස් එක එක දාන්න කියලා මතක් කරනවා. ඒත් එක්කම අපිට ජූලි 29 වෙනිදා හරියටම රෂ් රෝඩ් කියලා බන්ඩල් එකක් එන්න දෙනවා. ඉතින් ඒකත් මේ වාසියක් තමයි. ඉතින් ඒකත් එක්කම අපිට කිල් ඉෆෙක්ට් එකක්, ඒ වගේම ක්‍රොස් ඉෆෙක්ට් එකක් එනවා. ඉතින් ඒක සුපිරි වාසියක් තමයි. ඉතින් මේක නම් ගන්න ලේසි නේ ගන්න නෑ. ඒකට අර වගේම රෑන්ක් නම්බර් එකක් එහෙම දෙනවා. ඉතින් ඒක ලුක් චේන්ජර් එකක් තියෙනවා මං හිතන්නේ. අනේ මං ඉතින් සුපිරි වාසියක් තමයි. ඒකේ ඕල් ස්ක්‍රීන් එකක් තිබ්බා. ඉතින් මේක හරියටම ජූලි 29 වෙනිදා එනවා. ඉතින් ඒක ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් මේක නම් ලක් එක අනුව තමයි ඉතින් එන්නේ. අඩුම ඉතින් ඩයමන්ඩ් 8000ක්වත් ඇයි. ඉතින් ඒකත් ගන්න කියලා මතක් කරනවා. ඉතින් ඒකත් එක්ක අර සවුන්ඩ් එකක් එහෙම තියෙනවා මං හිතන්නේ. අර මේ කිල් කරද්දී එහෙම ඒක සුපිරි වාසියක් තමයි. ඉතින් කලින් එහෙම සවුන්ඩ් එකක් තිබුණා නෑ මං හිතන්නේ. ඔය වගේම කටාන ස්කින් එකක්, ඒ වගේම තව අර එවෝ ලූට් බොක්ස් එක එන්නේ අන්න ඒ ඉවෙන්ට් එකත් එක්කම. ඉතින් XM8 එකට ස්කින් එකක් දෙනවා. ඉතින් ඒක නම් වාසි. ඉතින් ගොඩක් බඩු ගන්න පුළුවන් වෙයි ඒක ස්පින් කළා නම්. ඉතින් පාඩුවක් නෑ නෑ ඒක ස්පින් කරා කියලා. ඉතින් එක එක පාටෙන් දෙනවා නේ මන්ද මේක එක එක පාට වෙනස් කරන්නේ එක එක පාටෙන් මං හිතන්නේ එක එක වෙනවා. මං හිතුවේ එක එක කස්ටමයිස් කරන්න පුළුවන් කියලා පාට අනේ මන්ද එහෙම නෙමෙයි එන්නේ. ඉතින් කලින් තිබ්බේ එහෙම එකක් වගේ අනේ මන්ද ඉතින් බැරි වෙන දැන් තියෙන්නේ නෙමෙයි හිට තියන්නේ අනේ මන්ද ඉතින් ඒකත් ඔයගොල්ලන් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ බන්ඩල් එක නම් වාසි. ඉතින් අර ලූට් බොක්ස් ටිකත් වාසි. අනේ මන්ද අර ඒ ලූට් බොක්ස් එකත් අර ඒක උඩ තියෙනවා. ඉතින් මේ ඒකත් එක්කම නෑ ටිකක් මං හිතන්නේ. ඒ ලූට් බොක්ස් ටිකත් වාසි හැබැයි ඉතින් කහ පාට එක නම් වාසි ඈ. අන්න මේ දෙන්නේ ඒවෝ ලූට් බොක්ස් එක. ඉතින් ඒ අර උඩ කස්ටමයිස් කරලා එනිමියා, ඒ කියන්නේ අපි එනිමියා මැරුණාම ඒක අපිට පේන තියෙන ටික කස්ටමයිස් කරලා ඒත් එක්කම ඉතින් අර පරණ ඩේස් ටිකේ ටී-ෂර්ට් ටික එන්න තියෙනවා. ඉතින් ඒක නම් ගොඩක්ම පරණ ටිකක්. ඉතින් ඒකත් ගන්න කියලා මතක් කරනවා. මේක වාසියම බන්ඩල් එකක් ඉතින්. එහෙනම් ඉතින් අදට ඔච්චරයි. ඉතින් වීඩියෝ දෙක වෙන හින්දා ඉතින් වැඩි ඉවෙන්ට් ගෙනාවේ නෑ. ඉතින් තව බ්ලඩ් මූන් ඉවෙන්ට් එකත් එක්ක සමුරායි රිටර්න් එන්න තියෙන, ගෝල්ඩන් ෂේඩ් එන්න තියෙන, ඒ වගේ ගෝල්ඩන් ෂේඩ් ඉතින් කන්ෆර්ම් ඩේට් ආව ගමන් අනිවාර්යෙන්ම වීඩියෝ එකක් දාන්න. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉතින් වීඩියෝ එක දැන් තියෙනවා ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනවා. හැමෝටම ජය වේවා.